අවසරයි ස්වාමින්වහන්ස සාදු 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 සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස් සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා විචිත්ත මති ගම්භීර මනන්ත ණය මණ්ඩිතං පဋාණං සම්මසන්තස්ස විමලාමිත බුද්ධියා යස්ස දේහා නික්ඛමින්සු සුභාචබ්බන්න රංසියෝ නීලපීතා රත්තසේතා මංජිට්ඨාච පභස්සරා තං ලෝකනාථං සුගතං ධම්මංච ජිනසේවිතං සංඝං නිරංගනං සෙට්ඨං නමාමි සිරසාදරං නමෝ තස් භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස් භගවතු වරහතෝ සම්මා සම්බුද්දස්ස හේතුපච්චයෝ ආරම්මනපච්චයෝ අධිපතිපච්චයෝ අනන්තරපච්චයෝ සමනන්තරපච්චයෝ සහජාතපච්චයෝ අඤ්ඤමඤ්ඤපච්චයෝ නිස්සයපච්චයෝ උපනිස්සයපච්චයෝ ප්‍රේජාතපච්චයෝ පච්ඡාදයතපච්චයෝ ආසේවනපච්චයෝ කම්මපච්චයෝ විපාකපච්චයෝ ආහාරපච්චයෝ ඉන්ද්‍රියපච්චයෝ ධානපච්චයෝ මග්ගපච්චයෝ සම්පයුත්තපච්චයෝ විපයුත්තපච්චයෝ අත්ථිපච්චයෝ නත්ථිපච්චයෝ විගතපච්චයෝ අවිගතපච්චයෝති ගරුතර මහා සංඝරත්නය නවසරයි ශ්‍රද්ධාවන්ත පින්වතුනි අද 2020 ඔක්තෝබර් මාසේ 24 වෙනිදා හවස රටත් ලෝකයක් විශාල කම්පනයකට පත් වෙලා තියෙන වකවානුවක්. එම නිසා දුකට පත් වෙලා ඉන්න සියලු සත්වයෝ తాවකාලික දුකෙනුත් සදාකාලික දුකෙන් නිදහස් වීම නම් වූ නිවණිනුත් සැනසීම පිණිස මේ තුන්ලෝ තලයේ පවතින ගැඹුරුම විශ්වනීතිය හඳුනාගෙන දේශනා කරපු ඔබෙත් මගෙත් ගුරුතුමන් වහන්සේ වූ බුදුරජාණන් වහන්සේගේ අසීමිත බුදුගුණ බලයෙන් ධර්මරත්නයේ ගුණ බලයෙන් මහසංගරුවනෙහි ගුණ බලයෙන් සියලු සතුන්ට සියලු යහපත දුකින් මිදීම සිද්ධ වේවා කියලා අදිස්ථාන පිහිටවන්නට ඕන කරුණාවෙන් යුතුව. මේ වැඩසටහන කිනිතුලාගල අරණ්‍ය සේනාසනයෙහි පවත්වන්නට සංවිධානය කරගත්තේ. නමුත් එහෙට මෙහෙටත් වඩා මාවනැල්ලටත් වඩා මේ කොවිඩ් උවදුරු තත්ත්වය බලපාලා තියෙන නිසා මේ මහේෂ් පුතනුවන් ඇතුළුකොට මේ ඊට සමීපම පිරිස මෙහි හරි මේක කරන්න ඕන කියලා බොහොම බැගෑපත්ව ඉල්ලා සිටියා. ඒකට පූර්ණ අනුග්‍රහය මේ ස්ථානයෙන් ලැබුණා. දැන් මේ වැඩි විස්තර කියන්න වෙලාවක් නෙමෙයි. මොකද එහෙම කියන්න ගියොත් ඔබට මේ පဋාණ ප්‍රකරණය පිළිබඳව දල හඳුන්වා දීමක්වත් කරන්න මට වෙලාව නැතුව යනවා.
मे लोके शिल्पशास्त्र दर्शन मतवाद आगम सिय दास गान इगेन गेनी मेंग एतिवेन देनुमट समान कलो नुहेकी गुण्यत्तेक्क एकटम गमन करन आध्यात्मिक प्रबुद्धवीम सिद्धवीमट त्रिपिटक धर्मे पिलिबंधव देनुमक एतिकर गान्वानं एक महापुदुम विधियत बलपानम विनात शिल्पशास्त्रादि लक्षगानं कोटिगानं इगेन गत्तु केनेकुट नेति महापुदुमाकार देनुमक बुद्धियक एदे के कम गुणयत एकट दियुन वेलायान वेडपिली वेल सूत्र विनय अभिधर्म सुतमे चिंता में भावना में वसेन प्रगुण किरीम ए सुतमे चिंता में वसेन प्रगुण करन धर्म कोठास अतर नाम रूप विदर्शना करन केनकुट ए पिली बांधव देनगेनीमट उपरिमयक अवकाश सलसान्नी चतुरार्य सत्य पटज समुत्पादय सुविशि प्रत्य मेन्न मेकिन मुलुमहा त्रिपिटकेम तियेन सारवात्म मातृका हतर देनगेनी मेन इतकोट मितनदी मे बुधवर कालिंकालट पहालवेला देशना करन मे धर्मय होयागेन हेतुपल धर्मताव किन मातृकाव दैम्बत एक हरियटम हरि मातृकाव सूत्र विनय अभिधर्म किन मे त्रिपिटक मातृकाव हेतुपल धर्मताव ए हेतुपल धर्मताव बुद्रजानन वहांसे क्रम तुनकट देशना कला एव इगनगानुकट पुदुम विधियट तमा तुल तमा पिलिबंधव हदुन्वा गेनीमक हदुना गेनीमक सिद्ध वेनवा देन अपिनां अपे सिति विलिहार हदुना गत्तेम मे धर्मे इगन गेनीमेन्मै बाहिरेत अपि इगन गत्ता उपरिमयट गिहि गेदर इन्नकोट ए कालेट यन्न तियेन उपरिमयट हेबै एव किट्टु करन्नट बहै सोलस कलावेन एक कलावक मट्टमटवत मे धर्मे अकुरक इगन गन्न मट्टमत एक्कला देंगे मटत पुलवां पांसिल दें देखे क्रमेट मटत पुलवां नमस्कार किया देवताराधना किया गाता किया मटत एक क्रमेट पुलवांग एक शैली पुलवां हेब करें एक करा अनवबोधे निमे मम तेविद्वेच काले गाकोवागेन हेवा निवेरद विधियट पांसिल कियना कार्य कोहमद निवेरदी आकर देवताराधना कराने कोहमद निवेरदी आकार पीरित कियाने को गुडक हेवा मुखदे निवेरदी खम अपट पेरुणोत्समार अट वर्तमान साक्षि वसें गंड पूर्वादर्शन अपिटिका भयाय धर्मेट तीन गौरव निशा तवं बुधुला नति हिंद एम निशा अपि हुंगक हेवा भाषावनुसारे हेवा मेके निवेरदि क्रमे कोहमद कियला प्रायोगिक योदन कोट एक कटकोमति किल ए पैत्य हेउवा तव पैत्य किंग हेउवा न्यायात्मक पैत्यंग दहामट अनुकूल निवेरदि उत्तर निवेरदि क्रम गुड़ाती एंड बेहन निवेरदि क्रम इखाइती एंड पुलवाणी एक सर्वज्ञान वहां से देश ना कर पुक्रम है यथ कोट एनीस मे प्राणघातादि मट्ट मट वेरदिन तेंग नोवेन मट पुलवांग है भाई वरद पुंची उन्नाक निवर्णवबोधे नंग हेतु हरस्वेन मिशक एवं मम एव हेम गुडक भाषावनुसारेण थोयल निवरदिक्रमेय उच्चारणे गण मे एवगति मात्रा गण एव ओक्कमुहेल अंतिमट मम इति समहट अपे गुरुस्वामीन हंसेल ते क्रमे तीयन वाद किल मठ यतनत् प्रहेलिकावक्ति ඊට පස්සේ මම එහෙම හොයලා අන්තිමට බැලුවා මේ හුඟක්ස් ලොකු ලොකු ස්වාමීන් වහන්සේලා සිල් දෙන ආකාරයේ নমස්කාර කියන ආකාරයේ දේවතා ආරාධනාව කරන ආකාරයේ මම හුඟක් අධීක්ෂණය කළා අන්තිමට මම මඩියේ මහානායක ස්වාමීන් වහන්සේ සිල් දෙන ආකාරයේ මම බැලුවා උන්වහන්සේ নমස්කාර කියන ආකාරයේ බැලුවා උන්වහන්සේ දේවතා ආරාධනාව කරන ආකාර ආදී බැලුවා මට හිතුණා ව්‍යාකරණ අනුකූලවත් නිවැරදි ඒ වගේ අනවශ්‍ය දීර්ඝ නොවන තැන් දීර්ඝ කරලා කුරු කීමක් දීර්ඝාකුර ප්ලුතකරලා කීමක් ඒ වගේ මොකුත් නැති නිසා
ආස්වාදයේ දන මනසලු කිසිම පැත්තක් නැති නිසා මං අන්තිමට ඒක මේ කාය සාක්ෂි වශයෙන් උත්තර නිසා මං ඒ ක්‍රමයේ අනුගමනය කළා අනුකරණය කළා නෙවෙයි අනුගමනය කළා ඉතින් ඒ නිසා තමයි මෙන්න මේ විදිහට ඒතර ඒ දැනගන්න හේතු උනේ මේ ධර්මයේ ඉගෙන ගැනීම මේ ත්‍රිපිටක ධර්මයේ මේ අභිධර්මයේ තියෙන චිත්තචෛසිකාදි ඉගෙන ගැනීම නිසා තමයි මං එතෙන්ට ආවේ ඉතින් ඒ ක්‍රමයේ තමයි මම අනුගමනය කරන්නේ දැන් බුද්ධං සරණං ගච්ඡාමි කියන එකේ තේරුම සියලු කෙලෙස් නසා සියලු කෙලෙස් නැස කිරීමට මඟ පෙන්වීම දුන් උතුමා මගේද හිතේ කෙලෙස් දුරු කර ගැනීමට මම පිහිට කර ගනිමි ඕකනම් බුද්ධං සරණං ගච්ඡාමි කියන එකේ තේරුම එහෙනම් ඉතින් අපට ඔය පාඩම ඇතිනේ වරද නිවරද තේරුම් ගන්න හිත ඇතුළෙන්ම ඔය උපදේශය ඇති ඉතින් ඒ කාරණයත් සැලකිල්ලටගෙන දැන් මෙතනදී මේ ඒ හේතුඵල ධර්මතාව භාග්‍යතුන් වහන්සේ සංක්ෂිප්තවම දේශනා කරපු ක්‍රමය තමයි චතුරාර්ය සත්‍ය ක්‍රමය. චතුරාර්ය සත්‍ය දුක්ඛ සත්‍ය සමුදය සත්‍ය නිරෝධ සත්‍ය මාර්ග සත්‍ය විදිහට දේශනා කරපු ක්‍රමය හේතුඵල ධර්මතාව කෙටියෙන්ම දේශනා කරපු ක්‍රමය. හේතුවත් ශක්තියක් ඵලයත් ශක්තියක්. එතකොට මේ දැන් දුක්ඛ සත්‍යට සමුදය සත්‍ය හේතුවයි දුක්ඛ සත්‍ය හේතු වෙනවා එක්තරා ආකාරයකට. මොකද මාර්ග සත්‍ය වඩන්නේ දුක්ක් තියෙන නිසානේ. උපනිශ්‍රය ප්‍රත්‍යයෙන් ප්‍රත්‍ය වෙනවා කියන එක ගන්න පුළුවන්කම තියෙනවා. එතකොට මාර්ග සත්‍ය වැඩිම නිසා මාර්ග ලැබීම නිසා ඵලය ලැබෙනවා. එතකොට සෝවාන් ආදී මාර්ග සෝවාන් ආදී ඵලවලට හේතුවයි. හැබැයි සෝවාන් ආදී මාර්ගඥාන නිවනට හේතුයි කියලා ගත්තොත් ඒක සාමාන්‍ය වශයෙන් ගත්තට මොකද නිවන හේතුවක ඵලයක් නොවන බැවින් ගැඹුරින් ගත්තට පස්සේ ඒක එහෙම ගන්නෙ නැහැ. නිවන හේතු වෙනවා මාර්ගයේ වඩන්ට. ඒ වුණාට ඒක අර හේතුවෙන් ලැබෙන ඵලය කියලා අන්නේ සම්බන්ධතාව නැහැ. මේ හේතුවෙන් ලැබෙන ඵලය කියලා. මොකද ඵලය කියලා ගත්තොත් ඒකත් අනිත්‍යයි. ඒතකොට නිවන අනිත්‍ය නැති නිසා නිවන තියෙන දෙයක්. කෙලෙස් දුරු වීම නිවන් අවබෝධය. කෙලෙස් දුරු කිරීම නිවන. එනිසා නිවන ඵලයක් විදිහට ගන්න. හැබැයි නිවන හේතු වෙනවා මාර්ගේ වඩන්න. ඒක ගන්නට පුළුවන් අර පුරිමා පුරිමා අභ්‍යාකතා ධම්මා පච්චිමානම් පච්චිමානම් කුසලානන් ධම්මානම් උපනිශ්‍රය පච්චේන පච්චය කියන උපනිශ්‍රය ප්‍රත්‍ය සුවිසි ප්‍රත්‍යම විස්තර වෙන ඒකට ගන්නට පුළුවන්. අව්‍යාකෘතයක්. නිවනත් අව්‍යාකෘතනේ. විපාක ක්‍රියා රූප නිවන අව්‍යාකෘත. කුසල කුසල් නො වූ ධර්මතා පරමාර්ථ ධර්මතා. එතකොට ඒ කියන නිවන හේතු වෙනව අර විදියට. එහෙම ගන්නට පුළුවන්කම තියෙනවා. පුරිමා මුල් මුල් අභ්‍යාකෘත පස්සේ පස්සේ කුසල කිරීමට හේතු වෙනවා. එතකොට නිවන තියෙනවා. ඒ නිවන තියෙන එක නිවන කාල විනිර්මුක්තයිනේ. අතීත කාලයේ නිවන, වර්තමානයේ කාලයේ නිවන, අනාගත කාලයේ නිවන කියලා එහෙම දක්වන්නේ නැහැනේ. නිවන සදාකාලිකයි. අපි සදාකාලික සැපත කියලානේ කියන්නේ. ඒක පවතිනවා. කෙලෙස් ටික දුර වෙනකොට ඒක විද්‍යමානයි චිත්තසංතානෙට අරමුණු වෙනවා. එතකොට මෙතනදී ඒ විදිහට වුණ චතුරාර්ය සත්‍ය හේතුඵල ධර්මතාව ලොකු සංචිත සංචිත අරගෙන දුක්ඛ සත්‍ය කියන පරමාර්ථ ධර්ම ගොඩක්, සමුදය සත්‍ය කියන මේ තෘෂ්ණාව, නිරෝධ සත්‍ය කියන මේ තෘෂ්ණාව දුරු කිරීම, මාර්ග සත්‍ය කියන මේ තෘෂ්ණාව දුරු කිරීමට හේතු වෙන ප්‍රතිපදාව, දුක පිරිසිදීමට හේතු වෙන ප්‍රතිපදාව. ඒ ගොඩවල් ගොඩවල් දාලා සියලු පරමාර්ථ ධර්ම 89යි, චෛසික 52යි, 28 රූපයයි, නිර්වාණයයි. ලෞකික සිත් 71යි, ලෞකික සිත් 81යි, ඒක වැඩ කරන චෛතසික 52යි, 28 රූපයයි, දුක්ඛ සත්‍යය. චෛතසික 51යි, ලෝභය හැර, ලෝභය සමුදය සත්‍යයයි. නිවන නිරෝධ සත්‍යයයි. නිවන ලැබීමට හේතු වෙන සෝවාන් සකෘදාගාමි අනාගාමි අරහත් කියන මාර්ගසිත්වල වැඩ කරන මාර්ගාංග ධර්ම ටික මාර්ග සත්‍යයි. ඕනොමයි පරමාර්ථ වශයෙන් ගත්තට පස්සේ චතුරාර්ය සත්‍යයට ගොනු වෙන්නේ ඒ ධර්මතා රාශිය. එතකොට දැන් අපි පටිච්චසමුප්පාදයට ගියාට පස්සේ ඔය ටික ටිකක් පුළුල්. හැබැයි පටිච්චසමුප්පාදේ ගන්නේ භව තුනක් අනුසාරයෙන් හේතුඵල ධර්මතාව විස්තර කරන්න. භව තුනක් අනුසාරයෙන්. භව තුනක් අනුසාරයෙන් අරගෙන විස්තර කරනවා. භව තුනක් ඇරගෙන නියඳියක් වශයෙන් ඕනම සත්වයකුගේ ඕනම කාලයක පැවැත්ම, අතීත වර්තමාන අනාගත කියන පැවැත්ම, අනිත්‍ය දුක්ඛ අනාත්ම කියන මේ විශ්ව නීතිය භව තුනක් අනුසාරයෙන් විස්තර කරනවා.
බව තුනක් හරහා විස්තර කරනවා. අතීතේ එක බවක් ගන්න භවයක් ගන්නවා, වර්තමානයේ එක භවයක් ගන්නවා, අනාගතෙන් තව භවයක් ගන්නවා. අතීතෙන් සමීපම භවය වර්තමාන භවයට, අනාගතෙන් සමීපම භවය වර්තමාන භවයට දෙපැත්තින් අරගෙන විස්තර කරනවා. ඒතර පටිච්චසමුප්පාදයේ විස්තර කරනකොට බුදුරජාණන් වහන්සේ ගත්තේ අර චතුරාර්ය සත්‍ය ක්‍රමයට වාගේ පරමාර්ථ ධර්ම ඔක්කොම ගොනු පිටින් ගත්තේ නැහැ. ප්‍රධාන අවයව ටික ගත්තේ. දුක්ඛ සත්‍ය, සමුදය සත්‍ය, නිරෝධ සත්‍ය, මාර්ග සත්‍ය කියලා ගත්තට පස්සේ ඒක ප්‍රධාන අවයව ටික තමයි ගත්තේ. ප්‍රධාන අවයව ටික. ඒ කියන්නේ කෙනෙකුට මෙහෙම කියන්න පුළුවන් ඒ පටිච්චසමුප්පාදය තුල මාර්ග සත්‍ය නැද්ද කියලා. एक मार्ग सत्य अतीनोमदान अदी वेदना निरोधा तन्हा निरोधो तन्हा निरुद्ध किरीम निरोध सत्य तन्हा निरोधा उपादान निरोधो निरोध सत्य उपादान निरोधा भव निरोधो भवनति किरीम निरोध सत्य भव निरोधा जाति निरोधो जाति नति किरीम निरोध सत्य अजाति ए वटिम पिटिम बेलोट अहू ने अपटा मूल काले अहू ने අපිට සමහර තැන්වල විස්තර කරලා තියෙනවා සාමාන්‍ය අවයවට කැරගෙන මේ පටිසමුප්පාදය තුළ අනුලෝම ක්‍රමයෙන් විස්තර වෙන්නේ සමුදය සත්‍ය ප්‍රතිලෝම ක්‍රමයෙන් කෙරෙන්නේ නිරෝධ සත්‍ය කියලා. නමුත් අනිත් එකක් තියෙනවා එතකොට දුක්ඛ සත්‍යත් ඒකේ තියෙනවා. මොකද දුක්ඛ සත්‍යත් සමුදය වෙන අවස්ථා තියෙනවා. හේතුව ඵලයට උපකාර වෙන අවස්ථා තියෙනවා. ආයපාරක් ඵලයේ හේතුවක් වෙන අවස්ථා තියෙනවා. දැන් අපි කුසල කුසල කර්ම නිසා ප්‍රතිසන්දිය ගන්නවා විඥාන සිද්ධ වෙනවා විඥානේ ඊළඟට එතකොට කුසල කුසල කර්ම හේතුව විඥාන ප්‍රතිසන්දි ගැනීම ඵලය විඥානේ ඵලය ඊළඟට විඥානේ හේතුව වෙනවා නාම රූප දෙක ඵලය එහෙම මාරු වෙවි යනවනේ එකේ වරක හේතුව වරක ඵලයක් වෙනවා වරක ඵලයේ වරක හේතුවක් වෙනවා ඒක ස්වභාවය විශ්වනීතිය එතකොට මෙතනදී දැන් අවිජ්ජා කියලා කියන්නේ මෝහය. එතකොට දැන් මෝහය තනිකර හිතක වැඩ කරනවා කියලා එහෙම එකක් නැහැ. පටිච්චසමුප්පාදයේ අංග 12ක් තියෙනනේ. අවිජ්ජා, සංඛාර, විඥාන, නාම රූප, සලආයතන, පස්ස, වේදනා, තණ්හා, උපාදාන, භව, ජාති, ජරා මරණ ආදී ඒ ටික ඔක්කොම 12යි එතකොට. එතකොට අවිද්‍යාව කියලා කියන්නේ මෝහය. චතුරාර්ය සත්‍ය අරහත් මාර්ගඥානෙන් අවබෝධ කරලා නැත්නම් ඒ මනස්වල අවිද්‍යාව තියෙනවා මොහය තියෙනවා ඊළඟට සංස්කාර කුසල අකුසල චේතනා ටික අකුසල චේතනා 12යි ලෞකික කුසල චේතනා කාමාවචර රූපාවචර අරූපාවචර ඒ ටිකයි විඥාන සතරපායි මනුලෝ දෙව්ලෝ බඹලෝ ප්‍රතිසන්දි ගැනීම විපාක සිතක් නාම රූප ඒ තැන්වල ලැබෙන චෛතසික සහ රූප කොටස් නාම රූප දෙකේ සත්‍යය කියලා හඳුනන නාම රූපච්ච සලආයතන චක්කු සෝත ගාන ජීවා කාය මන සලආයතන පච්ච පස්සෝ චක්කු සම්පස්ස සෝත සම්පස්ස ගාන සම්පස්ස ජීවා සම්පස්ස කාය සම්පස්ස මනෝ සම්පස්ස රූප ශබ්ද ගන්ධ රස ස්පර්ශ ධර්ම කියන අරමුණු ගන්නකොට හිතේ වැඩ කරන පස්ස චෛතසිකය අරමුණු ස්පර්ශ කිරීම වේදනා ඒ ස්පර්ශ කිරීම නිසා ඇති වෙන සැප වේදනා උපේක්ෂා සැප දුක් මධ්‍යස්ථ වේදනා විපාක වශයෙන්ම ගත්තොත් එහෙම ගන්නට පුළුවන්කම තියෙනවා ඊළඟට වේදනාවෙන් තණ්හාව රූප තණ්හා සද්ද තණ්හා ගන්ධ තණ්හා රස තණ්හා පොට්ටබ්බ තණ්හා ධම්ම තණ්හා තෘෂ්ණාවමයි තණ්හා පච්ච උපාදානං කාම උපාදාන আদি හතරයි उपादान पच भाव भव की आने अर कि संस्कार टीके बताए पुण्याभिशंकार पुण्याभिशंकार आणिज्याभिशंकार भाव पच जाति जाति के लखे आने संकार पच विज्ञान के पुतन सतरा पाय मणुलो देवलो बंबलो प्रतिसंधि गनी मेवा विस्तर करांड विलावने विस्तरार्थी स्वयायुतुई එච්චරයි ඔන්න ඔය විදිහට තමයි කෙටියෙන් එතකොට දැන් බලන්න අවිජ්ජා සංඛාර අතීත භවෙන් ගත්තු ටික විඥාන නාම රූප සලආයතන පස්ස වේදනා තණ්හා උපාදාන භව 8යි වර්තමාන භවෙන් ජාති ජරා මරණ ආදී එතන 2යි අනාගත භවෙන් ඒ ටික ගත්තා
අතීතයයි වර්තමානයේ අනාගතයේ ගැළපෙන ආකාරය. එතකොට ඒ භව තුනක් අනුසාරයෙන් හේතුඵල ධර්මතාව දේශනා කළා. හැබැයි ඕනම කෙනෙකුගේ ඕනම භවයක හේතුඵල ධර්මතාවයේ නියැඳිය මෙයයි. ඕන ඔය විදිහට විස්තර කරන ක්‍රමයට තමයි කියන්නේ පටිච්චසමුප්පාද ක්‍රමය. ඒ කියන්නේ ඉමස්මින් සති ඉදං හෝති ඉමස්සෝ උප්පාදා ඉදං උප්පාජ්ජති. මේ ඇති කල්හි මේ වෙයි, මේ ඉපදීමෙන් මේ උපදින්නේය. ඉමස්මින් සති ඉදං හෝති අවිද්‍යාව ඇති කල්හි සංස්කාර වෙයි. අඩුම වශයෙන් අකුසල චේතනා ටිකවත් තියෙනවනේ, අවිද්‍යාව තියෙනකොට අවිද්‍යාවත් එක්කලා එකට එදෙන නිසා. කුසල චේතනා නම් අවිද්‍යාව තදංග වශයෙන් හරි විස්කම්බන වශයෙන් හරි යටපත් වුණාට පස්සේනේ වැඩ කරන්නේ. හැබැයි අකුසල චේතනා 12 නම් අවිද්‍යාවත් එක්ක එකටම වැඩ කරනවා. අවිද්‍යාව ඇති කලෙ සංස්කාර වේ, අපුඤ්ඤාභි සංස්කාර වේ, ඉමස්මින් සති දාමෝති. ඉමස උපාදා ඉදං උපාජ්ජති. ඒක වෙනස්, ඒක චිත්තක්ෂණික නෙවෙයි. අවිද්‍යාවයි සංස්කාරයි ඒක චිත්තක්ෂණිකයි. ඉමස උපාදා ඉදං උපාජ්ජති, මේ ඉපදීමෙන් මේ උපදිනවා. ආ, සංස්කාර රැස් කරා ප්‍රතිසන්දි විඥානයේ සැලසෙනවා. අන්න ඉමස උපාදා ඉදං උපාජ්ජති, ඒක චිත්තක්ෂණික නෙවෙයි. සංස්කාර මේ භවයට, විඥාන මතු භවයට. ආන්නෙම අතීත භවයටයි වර්තමාන භවයටයි සම්බන්ධ වෙන හැටි. වර්තමාන භවයයි අනාගත භවයයි සම්බන්ධ වීමත් ඒ වගේ. එතකොට ගන්නේ භවපච්චය ජාති කියලා. භව කියන්නේ සංස්කාර ටික, ජාති කියන්නේ ඔය විඥානික ප්‍රතිසන්දි ගැනීම තමයි. භූමිතල 31කින් 30කින් කොහේ හරි. එතකොට ඔන්න ඔය ක්‍රමයට විස්තර කරගෙන යන ක්‍රමයට කියනවා පටිච්චසමුප්පාද ක්‍රමය, හේතුඵල ධර්මතාව මධ්‍යම ප්‍රමාණෙන් විස්තර කරපු ක්‍රමය. එතන ගති ප්‍රධාන අවයව ටික විතරයි. කාගකත් සිතක අවිද්‍යාව විතරක් වැඩ කරන්නේ, කාගකත් සිතක සංස්කාර කුසල අකුසල චේතනා විතරක් වැඩ කරන්නේ, කවුරුවක්වත් විඥාණයෙන් පමණක් ප්‍රතිසන්දි ගන්නෙ නැහැ. එනිසා ඒතර ප්‍රධාන අවයව ටික අරගෙන විස්තර කරා තේරුම් ගැනීම පහසු උදෙසා. ඒ හරහා අප්‍රධාන ටිකක් තේරුම් ගන්නට පුළුවන්. ඊළඟට ඕකේ නම ගැඹුරු ක්‍රමය, විස්තරම ක්‍රමය. ඒක තමයි ඉහළම ක්‍රමය. ඒක කියවෙන්නේ නානපකාරාණි ඨානානි එත්තාති පဋාණ නයෝ ආහච්ච පච්චයටිති මාරබ්බ පဋාණ නයෝ. ඒ කියන්නේ නානපකාරාණි ඨානානි එත්තාති කියන්නේ දැන් අවිද්‍යාව ගත්තොත් අවිද්‍යාව සංස්කාරවලට අකුසල් ටිකටයි ලෞකික කුසල් ටිකටයි අවිද්‍යාව ප්‍රධාන හේතුව. හැබැයි අප්‍රධාන හේතු තියෙනවා. ආහන නානපකාරාණි ඨානානි නොයෙක් විවිධ හේතු යම් ඵලයකට හේතු වෙනවා නම් ආන ඒක දක්වන ක්‍රමය තමයි පဋාණ ක්‍රමය. දැන් අපි ගත්තෝ දැන් අවිද්‍යාව සංස්කාරවලට ප්‍රත්‍ය වෙනවා කියනකොට පටිච්චසමුප්පාදයේ එකාංගයක්, සුවිසි ප්‍රත්‍යයට යනකොට හේතු ප්‍රත්‍යනුත් සංස්කාරවලට අවිද්‍යාව හේතු වෙනවා, ආරම්මණ ප්‍රත්‍යනුත් හේතු වෙනවා, අධිප්‍රති ප්‍රත්‍යනුත් ප්‍රත්‍ය වෙනවා, අනන්තර ප්‍රත්‍යයෙන් සමනන්තර ප්‍රත්‍යයෙන් ප්‍රත්‍ය වෙනවා. ඔය විදිහට ප්‍රත්‍ය රාශියකින් ප්‍රත්‍ය වෙනවා. උපකාර ප්‍රත්‍ය කියන වචනේ තේරුම උපකාරය. තේරෙනවද? ප්‍රත්‍ය කියන වචනේ තේරුම දැන් අවිද්‍යාව පත්‍යය කියන්නේ අවිද්‍යාව හේතු කොටගෙන, අවිද්‍යාව උපකාර කොටගෙන කියන එකයි. එතකොට මෙතනදී ඒ විදිහට මේ පဋාණ ක්‍රමයට ගියාට පස්සේ එක හේතුවට එක ඵලයට හේතු ගොඩක් වෙනවා කියලා. දැන් මෙතන සංස්කාර වලට හේතු වෙනවා කි අවිද්‍යාව පමණයි. හැබැයි පဋාණ ප්‍රකරණයට යනකොට ඒක විතරක් නෙමෙයි. දැන් හේතු ප්‍රත්‍යයෙන් ප්‍රත්‍ය වෙනවා කියනකොට අවිද්‍යාවෙන් හේතු වෙනව පමණක් නෙමෙයි. ද්වේෂයෙන්ුත් හේතු වෙනවා. ලෝභයෙන්ුත් හේතු වෙනවා. දැන් අපි ගත්තොත් එහෙම දැන් අවිද්‍යාව අකුසල චේතනා 12න් 15කට උපකාර වෙනවා. හැබැයි ඒක පමණක් නෙමෙයිනේ. දැන් ද්වේෂ චේතනා දෙක පහළ වීමට නම් ද්වේෂ සිත්වල ද්වේෂේ නැමැති හේතුවත් හේතු වෙනවා. ලෝභ චේතන 8 පහළ වීමට ලෝභේ නැමැති හේතුවත් හේතු වෙනවා. අන්න ඒ විදිහට මේ සියල්ලෙන් සියල්ල ඉතිරියක් නැතුවම විස්තර කරන ක්‍රමය තමයි හේතුඵල ධර්මතාව පිළිබඳව පဋාණ ප්‍රකරණය. පဋාණ ක්‍රමය, හේතුඵල ධර්මතාව විස්තර කරන පဋාණ ක්‍රමය. එතකොට ආහච්ච පච්චයට්ටිති මාරබ්බ, ඒ කියන්නේ යම් ඵලයකට යම් හේතු තියෙනම් ඒ හේතු ඔක්කොම හප්පලා ගලපලා විස්තර කරන ක්‍රමය. ඉතින් මම හිතන්නේ මේ
දැන් මේ පිරිසට මේක තේරෙන්නේ නැත්නම් මට කරන්න දෙයක් නැහැ මොකද මේ මහේෂ් පුතා බලාපොරොත්තු වුනේම පဋාණ දේශනයක් කරලා පဋාණ සජ්ජායනාව කරන්න මොකද පဋාණ පූජා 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 කියලා එහෙම පූජා කරොපමණින් නුවණ වැඩෙනවා කියලා මම නම් දන්නේ මට ප්‍රත්‍යක්ෂ නැහැ එනිසා පဋාණය අහන්න ඕනේ පဋාණය හිතන්න ඕනේ පဋාණය මෙනෙහි කරන්න ඕනේ පဋාණය විදර්ශනාවට ගන්න ඕන ඒකයි ක්‍රමේ තේරෙන්නේ නැත්නම් තේරිච්ච කෙනාට ලැබෙන ඵලය ලැබීමට ඒක හේතු වෙන්නේ නැහනේ තේරෙන්නේ නැත්නම් තේරුම් ගන්න ඕන එතකොටයි ප්‍රතිඵලය ලැබෙන්නේ තේරුණාද ඉලක්කයට යන්න හැකියාව ලැබෙන්නේ ඉලක්කයට යන්න ක්‍රමේ දන්නේ නැහැ කියලා එකතන හිටියට එයාට ලැබෙන්නේ නැහැ මේක හේතු කොටගෙන ඉලක්කයට යන්න ඉලක්කයට යම් කෙනෙක් යනවා නම් ගියා නම් එතෙන්ට යන ක්‍රමේ හදාගෙන යන්න ඕනේ මට යන්න බෑ කියලා නතර වුණාට ඉලක්කයට යවෙන්නේ නැහැ එතකොට මෙතනදී ඔන්න බලන්න දැන් පဋාණේ දැන් මේ සෝෂ ප්‍රත්‍යක් දැන් හේතු ප්‍රත්‍යාදී වශයෙන් මම ඔබට කියාගෙන ආව මාත්‍රකාවෙහිදී එක මට කියන්න බෑ මේ වෙලාවේ මොකද මම මේ දේශනාව කරලා මට පැය 7ක් 8ක් වාගේ ගියා සෝවිසි ප්‍රත්‍ය දේශනම් මං තැන් තැන් වල කීපයක්ම කරලා තියෙනවා නමුත් දැන් මෙතන සාරාංශයක් හඳුන්වා දීමක් තමයි මේ කරන්නේ සියල්ලට පොදු හඳුන්වා දීමක් ඒතර මෙතනදී මේ ප්‍රත්‍ය 24ක් කිව හේතු වශයෙන් උපකාර වීම නාම රූප හට ගැනීමට හේතු ප්‍රත්‍යයි අරමුණු වශයෙන් උපකාර වීම නාම රූප හට ගැනීමට ආරම්මන ප්‍රත්‍යයි प्रधान वासीं उपकार वीम नाम रूप धर्म ऐतवीमट अधिपति प्रत्यय ओय विधिले बेदिलेनो इतर मित्र प्रत्य विषयातरक् तिना प्रत्य विषयातरें ए प्रत्य विषयातरम गुण वेन प्रत्य हतरक् तिना यतर प्रधान प्रत्य हतरक् तिना एकयानी आरम्भण प्रत्यय उपनिष्ठ प्रत्यय कर्म प्रत्यय अति प्रत्यय किन प्रत्य हतर ए हतर प्रधान एकयानी अर प्रत्य सियालम मे हतरट अतुलत् तिना අරමුණු ගන්නෝනේ ඒ අරමුණු ගැනීම තුලින් තමයි මේ පංචපාදානස්කන්ධ දිගින් දිගට දෙවලෝටයි බඹලෝටයි මනුලෝටයි පල්ලෙහාටයි හැමතැනටම යන්නේ උපකාර වෙනවා ඊළඟට කර්ම උපනිශ්‍රය ප්‍රත්‍ය කියලා ගත්තට පස්සේ ඒකෙන් ශීර්ෂ ආරමණ ප්‍රත්‍ය ශීර්ෂ 7කින් විස්තර කරනවා ඒ වග උපනිශ්‍රය ප්‍රත්‍ය ගත්තට පස්සේ ශීර්ෂ 12කින් විස්තර කරනවා ළඟට දුරට ඈතට මේ සමීපයට ඔය හැම තැනටම පංචපාදානස්කන්ධවල තියෙන අන්‍යෝන්‍ය සම්බන්ධතාව හේතු වශයෙන් ඵල වශයෙන් ඵල වශයෙන් හේතු වශයෙන් කනබුන ආහාර ටික පවා මේ සසර ඉස්සරහට යනවද මිදෙනවද කියන එකට විස්තර කරන ආකාරය ඒකට කියන උපනිෂ්ඨ ප්‍රත්‍ය කියලා ඒක මේ ශීර්ෂ 12කින් විස්තර වෙනවා ඊළඟට කර්ම ප්‍රත්‍ය කියවට පස්සේ ඒක ශීර්ෂ දෙකකින් විස්තර වෙනවා ඒක ඉතින් ප්‍රධානයිනේ කම්මේනවත් කම්මුණාවත්තේ ලෝකෝ කියලා කියනෝනේ කර්මයෙන් තමයි මේ පවතින්නේ ලෝකයක් ඊළඟ අත්‍ය ප්‍රත්‍ය ඒක ශීර්ෂ 17කින් විස්තර වෙනවා ගිය විස්තර කිරීමට දැන් කාලය නෙමෙයි අපි සියල්ල නියෝජනය වෙන විදිහට අපි එක ප්‍රත්‍යක් වාගේ අරගෙන ඔබට දල විස්තරයක් කරන්නම් ඒ හරහා හිතා ගන්න මෙතන ප්‍රත්‍යහපුව අයත් ඉන්නවා මොකද මං කිනිතුලාගල අරන්නේ සේනාසනේ මම ගාක්කල් අභිධර්ම ඉගෙනුවානේ සෑහෙන්න ඉගෙනුවා අභිධර්ම ඉගෙනුවා ඒ නිසා දන්න පිරිසක් ඉන්නවා එතකොට නොදන්න අයටත් තේරුම් ගන්න පුළුවන් විස්තර කරගෙන යන ක්‍රමයට හොඳ අවධානයෙන් හිටියොත් දැන් මෙතනදී බලන්න ඕන අපි එක ප්‍රත්‍යක් වෙන විස්තර කරන්නම් हेतु पच्चयोति ओन हेतु प्रत्यय विस्तर करना दें हेतु पच्चो आरम्भण पच्चो आदिवास विस्तर करा दें इलांगट दें मेतन तीन एक प्रत्यक विस्तर करना हेतु पच्चयोति देंगो देंट समार हेतु पच्चयो मुकादमे हेतु पच्चयो किया अल्पयान दट इगेन मे भाषा पीलिबंद हों विशारदत्व कति उत्तम अभी अल्दो मूलस्था निगिनगन कालेदी කඩවැද්දේ පඬිත ස්වාමින් වහන්සේ අපේ උපාධ්‍යයන් වහන්සේ අපි දැන් ওই අභිධර්මාර්ථ සංග්‍රහය පාඩම් දෙනකොට සුඛිත ක්‍රියක්තෝ අට්ඨ කේකේ දැන් අපි පාඩම් දෙනවා අට්ඨදා ලෝභ මූලානි දෝෂ මූලානි ච දිද්වා මෝහ මූලානි ච ද්වේති ද්වාදස කුසල සියුම් කේකේ අපි පාඩම් දෙනවා එතකොට ඒසානස ලොකුසානස අපට කියන මේ ලෝභ මූලානිච ද්වේ ලෝභ මූලානිච ද්විදා නෙමේ නම එහෙම නෙමේ නම
අටදාලෝභ මූලාණි දෝෂ මූලාණි චද්විදා මෝහ මූලාණි ච ද්වේති නෙමෙයි නම මෝහ මූලාණි චද්විදා තාන් හැම කියනවා සුකිත ක්‍රියතෝ අට නෙමෙයි නම සුකිත ක්‍රියතෝ අට ආනෙම එතකොට අර හේතු හේතු පච්චේ හේතු පච්චේන හේතු පච්චේ ආරම්මණ පච්චේන ආරම්මණ පච්චේ ඒ භාෂාවේ මටසිරිටි භාවයෙන් එක තමයි නිවැරදි ක්‍රමය. දැන් අපි පුණ්‍ය ක්‍රියා කුසල ක්‍රියා මිසක පුණ්‍ය ක්‍රියා කුසල ක්‍රියා කියන්නේ නැහැනේ. ඉතින් ඒ වගේ තමයි අපිට අපට ගුරුවරු මග පෙන්වීම දුන්න බුදුබව ලැබෙන්න ඕනේ උතුමන් වහන්සේලාට. එතකොට මෙතනදී හේතු ප්‍රත්‍ය හේතු වශයෙන් උපකාර වීම. දැන් හේතු දන්නවා ඔබ ලෝභය, ద్వේෂය, මෝහය. අලෝභය, අද්වේෂය, අමෝහය හේතු තුනයි. ද හේතු තුන තේරෙනවා චිත්තචෛතසිකවල බලවත් භාවයේ පිනිස කුසල වශයෙන් හරි අකුසල වශයෙන් හරි ආදී වශයෙන් කුසලයක් හරි අකුසලයක් හරි විපාකයක් වෙන්නත් පුළුවන් ඒක ප්‍රබල වීමට මේ හේතු උපකාර වෙනවා දැන් ජලතලයක පාසි ප්‍රබල නැහෙනේ ඒ හුලඟට එහාට යනවා මේ හුලඟට මෙහාට එනවා හැබැයි වැවේ තියෙන ගස් ඒ මෙහෙට මෙහෙට යන්නේ නැහැ මොකද මුල් තියෙන නිසා ඒගේ තමයි මේ මුල් යම් හිතක වැඩ කරනවා නම් ලෝභ ආදී මුල් අලෝභ ආදී මුල් වැඩ කරනවා නම් ඒහිත් ප්‍රබලයි හොඳද නරකද කියන එක නෙවෙයි ප්‍රබලයි ඒ වගේ විපාක ප්‍රබලයි එතකොට හේතු ප්‍රත්‍ය කියනකොට හේතු වශයෙන් උපකාර වීම යනු කුමක්ද කියලා අහනවා ඔන්න විස්තර කරනවා හේතු හේතු සම්පයුත්තකානං ධම්මානං තං සමුත්ථානානං ච රූපානං මේ හේතු හේතු සමග යෙදෙන චිත්තචෛසික ධර්මයන්ට ඒ කියන්නේ අපි ගත්තොත් එහෙම දැන් ලෝභ හිත් තියෙනවා ద్వේෂ හිත් තියෙනවා මෝහ හිත් තියෙනවා කාමාවචර කුසල හිත් තියෙනවා ධාන කුසල හිත් තියෙනවා දැන් ඒ වගේ මේ හේතු වැඩ කරනවනේ විපාක ආදීත් එහෙම තමයි එතකොට ලෝභ හිත්වල ලෝභයයි මෝහයයි වැඩ කරනවා ద్వේෂ සිත්වල ద్వේෂයයි මෝහයයි වැඩ කරනවා මෝහ සිත්වල මෝහය වැඩ කරනවා කුසල් ද්වි හේතුක සිත්වල අලෝභයයි අද්වේෂයයි වැඩ කරනවා කුසල් ත්‍රි හේතුක සිත්වල වැඩ කරනවා අලෝභ අද්වේෂ මෝහ තුනම විපාක ක්‍රියාදියත් ඒ විදිහට සලකා ගන්න ඕන එතකොට ඒ සිත් ප්‍රබල වෙනවා එතකොට ඒකයි කියේ මේ ඒ ලෝභාදී අලෝභාදී මේ මූල හය වැඩ කරනවා නම් හේතු හය වැඩ කරනවා නම් හේතු හේතු සම්ප්‍රයුක්තකානං ධම්මානං හේතුත් එක්ක එකට සම්ප්‍රයුක්ත වෙනවා සම්ප්‍රයුක්ත එකට යෙදෙනවා මිශ්‍ර වෙනවා ඒවට උපකාර වෙනවා ඒ කියන්නේ ලෝභයයි ලෝභේ වැඩ කරේ නැත්නම් ලෝභහිත් වැඩ කර ලෝභහිත් පහළ වෙන්නේ නැහැ ద్వේසේ වැඩ කරේ නැත්නම් ద్వේසසිත් පහළ වෙන්නේ නැහැ අලෝභා ద్వේසා මෝහ හෝ අලෝභා ద్వේස දෙකමවත් වැඩ කරේ නැත්නම් කුසලහිත් පහළ වෙන්නේ නැහැ ආම් බලන්නකො දැන් අපට කොච්චර උපදේශයක්ද දෙන්නේ දැන් අපි හිතාගෙන ඉන්නේ දැන් ආ පැයක් බුද්ධ වන්දනා කරා පැයක් බුද්ධ පූජාවට ගියා පැයක් බෝධි පූජාවට ගියා පිරිත් ඇහුවා පිරිත් කිව්වා පැයක් දැන් ඔක්කොම හරි පැයක් අපි පින් සිද්ධ කරගත්තා කියලා ඕක කවුද කියලා දුන්නේ කොහොමනම් එකක් බුදුරජාන් වහන්සේනම් කියලා දීලා නැහැ එහෙනම් මොකද්ද මෙන්න අලෝභ අද්වේෂ අමෝහ වැඩ කරා නම් සතිය වැඩ කරා නම් හිතේ තැම්පත්කමක් තිබුණා නම් අන්න කුසල් කරන වැඩේ අනුව කරන කතාව අනුව චාරිත්‍රය අනුව කුසල් අකුසල් තෝරන්න යන්න එපා. ඕක මහා මන්දබුද්ධිකකමක්. තේරුණාද? එම නිසා ඔන්න බලන්නට දැන් මෙන්න හේතු හේතු සමග පහළ වෙන සෙසු චිත්ත චෛසික ධර්මයන්ට උපකාර වෙනවා. ඒක තමයි කියන්නේ හේතු හේතු සම්පයුත්ත කානං ධම්මානං. හේතු පච්චේන පච්චු හේතු වශයෙන් උපකාර වෙනවා. තන් සමුට්ඨානානංච රූපානං ඒ හේතු මුල් කරගෙන පට ඒ හේතු මුල් කරගෙන ඒවා කුසල් වේවා අකුසල් වේවා ඒ හිත් පහළ වෙනකොට මේ රූප කයත් යම් යම් කොටසක් කොටස් චිත්තජ රූප හිත මුල් කරගෙන පහළ වෙන චිත්තජ රූප ඔක්කොම තියෙනවා 17ක් 17ක් තියෙනවා ඒකාන්ත චිත්තජ රූප කාය විඤ්ඤති වචී විඤ්ඤති
දැන් මම මේ වචින් මේ අගවනකොට මේ කය ශක්තියක් ඉපදිලා බිඳිලා යනවා අපි දන්නෙත් නෑ අපි බොහෝ දේවල් දන්නවා රටේ ලෝකේ මහා දර්ශන ශාස්ත්‍ර දන්නවා හැබැයි තමා ළඟ තියෙන හිත දන්නේ නෑ හිතේ වැඩපිළිවෙල දන්නේ නෑ හිත පාලනයක් දන්නේ නෑ අනුන් පාලනය කරන්න හිතනවා එතකොට මෙන්න බලන්න දැන් දැන් කයින් යමක් අඟවනකොට දැන් මේ වචනයක් පාසා මම කතා කරනකොට කාය විඤ්ඤාති වචේ විඤ්ඤාති කියන ශක්තියක් ඉපදිලා බිඳිලා යනවා මේ කතා කරනකොට දැන් අංග චලනය කරනකොට ඉපදිලා බිඳිලා යනවා ඒ ශක්තියක් වැය වෙන නිසානේ පින්වතුනි දැන් පුළුවන් ද සතියක් දිගටම බණ කියන්න පුළුවන් ද බෑනේ සතියක් දිගටම ඇවිදින්න පුළුවන් ද බෑනේ ඇයි මේකේ ශක්තියක් ඒ උදෙසා වැය වෙනවා ඒ ශක්ති දෙකට කියන්නේ කාය විඤ්ඤාති වාචී විඤ්ඤාති ඊළඟට තව රූපයක් නะ සද්ද රූපය සද්ද රූපය චිත්තයෙන් හට ගන්නවා දැන් මම මේ කතා කරනකොට කෙලින්ම චිත්තයෙන් හට ගන්නී ශබ්ද රූපය මේ හඬ චිත්තේ මුල් කරගෙන හට ගන්නී ඒක ඒකාන්ත හිතෙන් පමණක් නෙමෙයි ඉතින් ගහක් කඩා වැටුනොත් එහෙන් බලන්නකො එතකොට හිතේ සම්බන්ධයක් නැහෙනේ එතකොට ඍතු වෙනවා සීතෝෂ්ණ දෙකෙන් ඊළඟට චිත්ත කර්ම චිත්ත ඍතු ආහාර කියන හට ගන්න රූපය රූප තියෙනවා තුනක් එතකොට ඒක ගත්තට පස්සේ එතන තියෙනවා ලහුතා මුදුතා කම්මඤ්ඤතා කියලා තව රූප තුනක් තියෙනවා චිත්තජ රූප. ඒ කියන්නේ මේ රූපවලම අර මේක රූපවලම සහැල්ලු බව, මෘදු බව, කර්මන්නේ බව. ඒක හිත මුල් කරගෙන. දැන් ඕක ඔබට අපට හොඳට තේරුම් ගන්න පුළුවන්නේ හිත කොච්චර ප්‍රබලද කියලා මේ කර්මන්නේ රූපයට දැන් බලන්න අපි උදේට නිදාගෙන ඉන්නවා. එක පාරටම දැන් අපි නිදාගෙන ඉන්නකොට දැන් ඔන්න නැගිටින්න ඕන අපට අවශ්‍යයි දැන් ඉලාම් එකක් ඇහෙනවා. දැන් අපට කම්මැලි තව ටිකක් ඉඳ හිතෙනවා. ඒ වගේ වෙලාවකදී බුදුගුණ භාවනාව කරලා තියෙන කෙනෙකුට හිතන්නට පුළුවන් කෙලින්ම එල්ල කරලා ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ ඔබ වහන්සේ තීන මිද්දේ දුරු කළසේක. ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ ඔබ වහන්සේ කුසීතකම කම්මැලිකම තමන්ට තේරෙන විදිහට දුරු කළසේක. කියලා කීපවතාවක් මානසිකාර කරා නම් අර කුසීතකම සම්පූර්ණ නැති වෙලා නැගිට ගන්න පුළුවන්. ආම් බලන්නකොතර චිත්තේ මුල් කරගෙන යන කර්මජ රූපයක් ලහුතා මුදුතා කම්මඤ්ඤතා කම්මඤ්ඤතා රූපය මොකෙන් හටගත්තේ සිත මුල් කරගෙන ඊළඟට උපේචේ සාන්තති කියලා තව රූප දෙකක් තියෙනවා හට ගැනීම පරම්පරාවක් වශයෙන් පැවතීම ඔන්නෝය රූප ටිකත් එක්කලා ඊළඟට ඔකට එකතු වෙනවා හිතෙන් හටගන්න රූප පඨවි ආපෝ තේජෝ වායෝ වන්න ගන්ධ රස ඕජා ආකාශ ඔන්නය කියන රූප 18 චිත්තජයි එතකොට මේ අපේ හිතේ පහළ වෙන ලෝභ ද්වේෂ මෝහ ආදී අලෝභ ද්වේෂ මෝහ ආදී පහළ වෙනකොට මෙන්න මේ රූප පහළ වෙනවා මේ රූප හට ගන්නවා ඒකට හොඳම නිදර්ශනය තමයි අර මම নমස්කාර ගාතාව කීවේ ඒකේ කියවුනේ නීලපීතා රත්තසේතා මංජිට්ඨාච ප්‍රභාස්සරා ආ කියුණා භාග්‍යතුන් වහන්සේ මේ විචිත්‍රමය ධර්ම කොටාසේ ගැඹීර ධර්ම කොටාසේ මෙනෙහි කරා අලෝභ අදේස මොහ වැඩ කරා උපරිම මට්ටමට සර්වඥතා ඥාණයට මනස දියුණු වෙනකොට තමයි අලෝභ අදේස මොහ ඉහළම පරාසයක වැඩ කරන්නේ පිංගුතුනි මේ අපේ ගුරුවරයා ගැන එහෙම කියනකොටත් හිත නෙමෙයි ඇඟත් එක්ක නිකන් විදුලියක් ශරීරගත වෙනවා වගේ මේ මට දැන් දැනෙනවා අපේ ගුරුවරයා ගැන මේ කියන්නේ අපේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ ගැන කියන්නේ සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ ඉහළම මට්ටමට අලෝභ ආදේස සමෝහ වැඩ කළා ඒ වැඩ කරනකොට තමයි මේ සෝවිසි ප්‍රත්‍ය මෙනෙහි කරේ රුවන් ගෙයි වැඩ ඉඳගෙන ඒ මෙනෙහි කරනකොට කොච්චර ඒක කයට බලපෑම් කරාද චිත්තජ රූප වලට බලපෑම් කරාද කියලා කීවොත් මේ ශරීරයේ මුල් කරගෙන යම් වර්ණයක් පවතිනවා නම් ඒ වර්ණ ජාලාවම සාමාන්‍ය කෙනෙකුගේ පියවිය හැට පෙනෙන ගානට හරියට බල්බ් වලකින් ආලෝකයක් නිකුත් වෙනවා නම් ඊට සමාන කරන්න බැරි සියදහස් ප්‍රභාෂර ආලෝකයක් මතු වුණා නීල කෙස් ලොම් ආදී කොටස් පටවියාපෝ තේජෝ වායෝ වන්න ගන්ධ රසෝජානි
निष्पादने सर्वज्ञताज्ञाने संबंधवेला एक जीवविद्यात्मक रसायन विद्यात्मक सिद्धांत ये हृदयवास्व मुलुकन चित्तज रूपवासें हितें इव पहल वेच निशा अरकियन केस्लोमादिये नीलवर्णय विहिदुना बंबयक पमने पीता भागितुन वहांसेगे शरीरे पीतसेमादिये खापाट ठोरु रत्त लेधातु मुलकोट ऐति रतुवर्ण नियोजन्य करन कोटास सेता एट आदि दत्तादि भागितुन वहांसे कोटास मंजिट्टाच मदितिय पाट कने मिश्र वर्णय देख अपे शरीर कोटास का तरफ तानिकरम रतुपाट तानिकरम सुदुपाट के मिश्र मिश्र भवक्ति वाणी ये बाहिर देखवा हिम वर्ण के लिए दट बैन मिश्र मिश्रण या मितन इलांगट ए सियल वर्णवर प्रभासरा प्रभाशर बाती प्रभाशर गाती है ओकम विहितुना यस देहा निकमिंसो सुभा छब्बा नरांस्यो सवनाज्ञान बुधुरस के लगे नाम यदोट मे मुका अरे भाग्य तो नुहांसे देशना करपु धर्मय में क्रियाकारित्व देशना कला चित्तज रूप हटगान वा लोभद्वेषमोह अलोभद्वेषमोह मूल करगे न पटव्यापो तेजो वायु वर्ण गंध रस हो जा एतुलकोट दाहताक दंगुन भाग्य तो नुहांसे उपरी मेट अलोभद्वेषमोह वेड कला मनसे अन्न चित्तज रूप विहिदुना वर्ण रूपे पमन ने अपट यमक दकिन पेन्ने पाटने यमक अपट पेन्नी विद्यमान अन्न विहिदुना तेरना अन्न ये विद्यट मंगित तेरूंगा अट ऐति ओनोक तमय मे किए उतकोट दैंग हेतु प्रत्येकने उखाई इताम घटिंग हेतु असें नाम धर्म वलट रूप धर्म वलट उपकार वीम हेतु प्रत्यय देक विस्तर करोट अपट क्रम देख कटे अंट पुलवांकमती है पटिच समुत्पादेट गलपल गिथे मेहमाई और पटिच समुत्पाद यही तेन अविद्यापच्य संखाराकन तेन हेतु प्रत्य वेड नामरूपच्य सलायतनाकन तेन हेतु प्रत्य वेड तन्हापच्य उपादानकन तेन हेतु प्रत्य वेड उपादानुपच्य भावकन तेन हेतु प्रत्य वेड उदर सावधान वेन्ड अविद्यापच्य संखाराख्यन तेन वेडकील की वे अविद्यावकील की मोहय हेतु हयंगे कख संखार कील की वे पुण्याभिसंकार अपुण्याभिसंकार अनिंजाभिसंकार पुण्याभिसंकार अपुण्याभिसंकार वलट संप्रयुक्त वास्यंग मे मोहय उपकार वेन्नी ने एवेला तदांग वासिंग हरि विष्कंबन वासिंग हरि पुण्याभिसंकार आनिंजाभिसंकार कुशल कर्ण कोट अविद्या अटपत्ला इतकोट मेतन मेख्या अर अविद्या वेडकरण वाणि लोभसित्वल द्वेषसित्वल एक्कटम वेडकरण मोहसित्वल वेडकरण कि लग्गांड बे मुकद मोहिते मोहसिद्धि के एन मोहय पमनाई मोहय मोहयत्कट संप्रयुक्त कि लखियांड बे हे भाई लोभ सिद्धाटे द्वेष सिद्धे के कियन अपुण्याभिसंस्कार दुलाहि मे कियन मोहे वेड करण लोभहित्वल लोभेट उपकार द्वेषित्वल द्वेषेट उपकार लोभसित्वल ए मोहय नत्ना द्वेषित्वल एदन मोहय नत्ना लोभसित पहालवेन्न द्वेषित पहालवेन्न एतकोट अन्न ए लोभसिते पवतिने ए सितटत् ए शिशु चैतसिकवलटत् मोहे उपकार द्वेषसितटत् एक वेडकरण शिशु चैतसिकवलटत् मोहे उपकार अन्न हेतु वशयेन उपकार वेनवा किन शक्तिय अविद्यापच्य संखारा किन तेन तीनों नामरूपच्य सलायतरं किन तेन तीनों नामरूप कीलक अपि किन कपि सोमनसागत ज्ञान संप्रयुक्त संस्कारिक विपाकसकिन प्रतिसंधिगत्ता कीला ए प्रतिसंधिगान्न कोटेसिते वेडकरण अलोभ अद्वेष अमोह तुनम ए वेड कर्णकोट ए अलोभ अद्वेष अमोह तुनम नामरूपच सलायतनं इहा पत्ते सलायतन वलिं
මනායතනය කියන එකට උපකාරයි. සිත පහළ වීමට උපකාරයි. ඒ විපාක සිතේ විපාක සිත පහළ වීමට වේදනා සංඥා සංඛාර විඥාන කියන නාම ගොඩේ තියෙන සංඛාර කියන නාම කොටසට ඇතුළත් වෙච්ච අලෝභ අද්වේෂ සමෝහ තුන එකට වැඩ කරනවා. ආන එතකොට හේතු සම්පයුක්ත කානන් ධම්මන හේතු දෙක එකට වැඩ කර ධර්මතාවට උපකාර වෙනවා. ඒ නිසා එතරම් හේතු ප්‍රත්‍ය තියෙනවා. ඊළඟට තණ්හා පත්‍ය උපාදානං කියන තැන තියෙන තණ්හාව කියන්නේ ලෝභ හේතුව. උපාදාන කියලා කියන්නේ ලෝභ හේතුවයි දිට්ඨි චෛතසිකයයි දෙක. චෛතසික දෙකක්. ලෝභය ලෝභයට උපකාර වෙනවා කියලා ගන්නෙ නැහැ. දිට්ඨි උපාදාන, සීලබ්බත උපාදාන, අත්තවාද උපාදාන කියලා හඳුන්වන දිට්ඨි චෛතසිකයමයි මේ නම් තුනක් කිව්වට. මිත්‍යා දෘෂ්ටිය. එතකොට දිට්ඨිය පහළ වීමට මෙතන තියෙන තණ්හාව කියන එක උපකාර වෙනවා. තණ්හාව කාම උපාදානට උපකාර වෙනවා කියලා ගන්නෙ නැහැ. මොකද ලෝභය ලෝභයට උපකාර වෙනවා කියලා ගත්තාට පස්සේ ඒක එහෙම නෙමෙයි. ඒක වෙනත් විදිහකට විස්තර කළ යුත්තක්. ඒ නිසා එතන තියෙන උපනිෂ්ඨා ප්‍රත්‍ය නම් ඕන. ඒ මෙතන ලෝභය, අතන දැඩි ලෝභය. උපනිෂ්ඨා ප්‍රත්‍යම් ප්‍රත්‍ය වෙනවා කියලා ගන්න පුළුවන්. හේතු ප්‍රත්‍යම් ප්‍රත්‍ය වෙනවා. මොකද එකටම යෙදෙන්නට ඕනේ. ඒ හේතුවක් හෝ හේතු කීපයක් එකටම යෙදෙන්නට ඕනේ. ඉස්සරහින් තියෙන ධර්මතාවත් එක්කලා. එතකොට ලෝභයේ දිට්ඨියත් එක්කනම් වැඩ කරනවා. ඇයි දිට්ඨි සම්පූර්ණ සිත් හතරේ. ඒ නිසා තණ්හා පත්‍ය උපාදානං කියන තැන මේක තියෙනවා. උපාදාන පත්‍ය භව කියන තැනක් තියෙනවා. දැන් උපාදාන කියනකොට කාම උපාදාන, දිට්ඨි උපාදාන, සීලබ්බත උපාදාන, අත්තවාද උපාදාන කියලා කියන්නේ මුලින් කිව්වා ලෝභයයි දිට්ඨි චෛතසිකයයි. එතකොට ලෝභය උපකාර වෙනවා. ලෝභ සංස්කාර, අපුඤ්ඤාභි සංස්කාර ගොඩේ ලෝභ චේතන 8ටම උපකාර වෙනවා ලෝභය. ඇයි ලෝභ සිත් 8ෙම ලෝභය වැඩ කරන නිසා. ඊළඟට දිට්ඨිය උපකාර වෙනවා අපුඤ්ඤාභි සංස්කාර ගොඩේ ලෝභ චේතන 4කට දිට්ඨි සම්පවිත සිත් 4ේ. වැරදි. සංස්කාර ගොඩේ දිට්ඨි සම්පවිත සිත් 4ේ චේතන 4ට. දිට්ඨි සම්පවිත සිත් හතරේ චේතනා හතරට උපකාරණා දිට්ඨිය, දිට්ඨි සම්පවිත සිත් හතරේ දි සිත් අටේ චේතනා අටටම උපකාර වෙනවා මෙහා පැත්තේ තියෙන ලෝභය. ඔන්නම තමයි පටිච්චසමුප්පාදයට ගලපන්න පුළුවන්කම තියෙන්නේ මෙන්න මේ කියන පဋාණ ණය ක්‍රමය. එතකොට දැන් මේක ඇතැම් තැන්වල ගැලපුන්නේ නැහැ. දැන් සංකාරපච්ච විඥානං කියන තැන හේතු ප්‍රත්‍ය නැහැ. විඥානපච්ච නාම රූපං කියන තැන නැහැ. සලායතන පත්‍ය පහසෝ කියන තැන, පහස පත්‍ය වේදනා කියන තැන, වේදනා පත්‍ය තණ්හා කියන තැන නැහැ. සංඛාර පත්‍ය විඥානං කියන තැන නැහැ. ඇයි නැත්තේ? නැත්තේ නැති හින්දා. නැත්තේද? නැත්තේ පටිච්චසමුප්පාදයේ කොටයි පුංචි, පဋාණේ ලොකුයි. වතුර බෝතලයක් දාන්න පුළුවන් කෑන් එකකට. ලීටර් 6 කෑන් එකක් කියන්නකො. වතුර ලීටරේ බෝතලේ දාන්න පුළුවන් ඒකට. හැබැයි ලීටර් 6 කෑන් එක දාන්න පුළුවන්ද ලීටර් එකේ බෝතලෙට? බෑ. ඒ නිසා පටිසමුප්පාදයට පဋාණේ ඔක්කොම බස්සන්න බෑ. පဋාණේට පටිසමුප්පාදේ ඔක්කොම ඇතුළු කරන්න පුළුවන්. සරලව දැනෙන දෙයක කිව්වේ. ඊළඟට ඔන්න ඔය ක්‍රමය ඉගෙන ගන්නට ඕනේ. ඔය දෙවෙනි අවස්ථාව. තව අවස්ථාවක් තියෙනවා. ඒ අවස්ථාව තමයි පဋාණ ඉගෙන ගන්න හැම යනවා නම් පဋාණ ඊළඟට තියෙනවා ත්‍රිරාශිය කියලා එකක්. ඔය හැම ප්‍රත්‍යයකම දැන් මේ මම හේතු ප්‍රත්‍ය විතරනේ ඔබට කිව්වේ. තව ත්‍රිරාශිය කියලා එකක් තියෙනවා. ඒ කියන්නේ පဋාණේ පිළිබඳවම. දැන් උතන ප්‍රත්‍ය එකයි කිව්වේ. තව ප්‍රත්‍ය තියෙනවා ඉතින් 23ක්. 23න් 21ක් විදිහට ගන්නට පුළුවන් සමාන ප්‍රත්‍ය කීපයක් තියෙනවා. අති ප්‍රත්‍යයයි නති ප්‍රත්‍යයයි සමානයි. අනන්තර ප්‍රත්‍යය සමානතර ප්‍රත්‍යයයි. චිත්ත නියාමයේ විස්තර කරන්නේ අනන්තර ප්‍රත්‍යය සමානතර ප්‍රත්‍යයයි. ඒක සමානයි. වෙනසක් නෑ. විගත ප්‍රත්‍ය අවිගත ප්‍රත්‍ය කියලා දෙකක් තියෙනවා. ඒත් ඒ වගේ අති විගත ප්‍රත්‍යයයි නති ප්‍රත්‍යයයි සමානයි. අවිගත ප්‍රත්‍යයයි අති ප්‍රත්‍යයයි සමානයි. ආනෙමයි. ඒ අවසාන ප්‍රත්‍යවල දෙන. ඒ වගේ සමානකමක් සමානයි. අන්තර්ගත වෙනසක් නැහැ. වචනේ පමණයි වෙනස තියෙන්නේ. අනන්තර ප්‍රත්‍ය සමානතර ප්‍රත්‍යත් එහෙම තමයි. එහෙම ගත්තර පස්සේ ප්‍රත්‍ය 20ක් තමයි ඉගෙන ගන්න තියෙන්නේ. දැන් මේකත් එක්කලා 21යි. සමාන කීපයක් තියෙන නිසා.
එතකොට ඕකේ තියෙනවා ත්‍රාශයක්. ඒ කියන්නේ දැන් හේතු ප්‍රත්‍ය ප්‍රමණක් නෙවෙයි. ප්‍රත්‍ය 24 මතර ත්‍රාශයක්. ඒ කියන්නේ ප්‍රත්‍යය, ප්‍රත්‍යෝත්පන්නය, ප්‍රත්‍ය නීක කියලා. බලන්න ඒවා කොච්චර වැදගත්ද කියලා. දැන් යමක උපකාර වෙන ධර්මතාව, යමක යම් ඵලයක් ලැබීමට උපකාර වෙන ධර්මතාව, උපකාර වෙලා හටගන්න ඵලය, ඒ වගේම ඒ හේතුව අදාළ නොවන වෙනත් ඵල. කොහොම බලන්න දැන් කොච්චර එන්නේ. ඒක තමයි කියන්නේ වෙන ශිල්ප ශාස්ත්‍ර ලක්ෂ ගණනක් ඉගෙන ගන්නවට වඩා මේ ධර්මයේ ඉගෙන ගන්න කෙනා හරි ඉස්සරහින් ඉන්නවා. හැම දෙයක් ගැනම තේරුම් ගන්නවා. හැබැයි දඟලන්නේ නැහැ. කොහොම බලන්න කියන හැටි ප්‍රත්‍යය යමක් හට ගැනීමට හේතු වෙන උපකාරක ධර්මතාව, හේතුව ප්‍රත්‍යෝත්පන්න, ඒ හේතු වෙලා හටගන්න ඵලය, පහළ වෙන ඵලය ප්‍රත්‍ය නීක, ඒ හේතු වෙන් පරිබාහිර හේතුන්ගෙන් හටගන්නා වූ ඵල, ඒ හේතු උපකාරත්වයකින් තොරව හටගන්නා ඵල. දැන් මෙතන සූවිසි ප්‍රත්‍යම ගත්තොත් එහෙම මේ ටිකේ එකටම ගත්තොත් එහෙම ප්‍රත්‍ය 24ම ගත්තොත් එහෙම ප්‍රත්‍ය ප්‍රත්‍යෝත්පන්න විතරයි තියෙන්නේ. ඒක ප්‍රත්‍ය නීක නැහැ. මේ ප්‍රත්‍ය 24ම ගත්තොත් එහෙම ප්‍රත්‍ය තියෙනවා, ප්‍රත්‍යෝත්පන්න තියෙනවා, ප්‍රත්‍ය නීක නැහැ. ඒ කියන්නේ මේ ධර්මතාවන්ගෙන් එහා ගිය මොකක්වත් නැහැ කියන එක ඇතින් අදහස් කරන්නේ. එතකොට බලන්නට දැන් මොන ප්‍රත්‍ය කියලා කියන්නේ මොකක්ද? උපකාරක ධර්මතා ටික මොනවද? අලෝ ලෝභ, ద్వේස, මෝහ. අලෝභ, අද්වේස, අමෝහ. ඔන්න හේතු ප්‍රත්‍ය ප්‍රත්‍ය ටික. එයා ප්‍රත්‍යෝත්පන්න තියෙනවා. ඒ ප්‍රත්‍යයන් හට ගන්න ධර්ම. දැන් අපට ඉස්සලා අතනදි විස්තර කරා ප්‍රත්‍යෝත්පන්න ටික තමයි අර කීවේ. හේතු හේතු සම්පේතකානං ධම්මානං තං සමුට්ඨානානංච රූපානං හේතුප්පච්චේන පච්චෝ. හේතු ප්‍රත්‍ය වෙලා හටගන්න ධර්ම, හේතු වැඩ කරන චිත්තචෛසික සහ හේතුපකාර වෙලා හටගන්න රූප, චිත්තජ රූප. ඒ ටික කිව ප්‍රත්‍යයන්ගේ හටගන්න ධර්මතා. ඒ ටිකම තමයි මෙතන ගන්න වෙනත් ක්‍රමයකට. මේක කියන සංඛ්‍යාත්මකව බේරනවා මේක හරියටම. මේක හරියටම සංඛ්‍යාත්මකව බේරනවා කොයි ටික දේ කියලා විස්තර කරනවා. දැන් ඊතන අපි කිව්වේ නෑනේ විස්තර කරලා හේතුන්ගෙන් හටගන්න ධර්මතා කියනකොට මේ එක හේතුවක් වැඩ කරන, හේතු දෙකක් වැඩ කරන, හේතු තුනක් වැඩ කරන ධර්මතා කියලා ඔක්කොම විස්තර කරේ නැහෙනේ. ඒක මේකේ විස්තර කරනවා. මේකේ විස්තර කරනවා කියන්නේ උන ප්‍රත්‍යෝත්පන්න ධර්මතා කියන මොනවාද? සහේතුක සිත් 81. එහි වැඩ කරන චෛතසික 52. හරිද? එහි වැඩ කරන චෛතසික 52. ඊළඟට සහේතුක චිත්තජ රූප. ඊළඟට ප්‍රතිසන්දි සහේතුක ප්‍රතිසන්දි කර්මජ රූප. ඔන්න ප්‍රත්‍යෝත්පන්න ධර්ම. ප්‍රත්‍යයන්ගේ හටගන්න ධර්මතා ටික. සහේතුක සිත් 81යි, ඒකේ වැඩ කරන චෛතසික 52යි, ඒක අපි අයින් කරගන්නවා මෝහ මූල සිත් දෙකේ මෝහය. මොකද මෝහ මූල සිත්වල ආය මෝහයක් නැති නිසා. ඊළඟට සහේතුක කර්මජ රූප. ඊළඟට ප්‍රතිසන්දි සහේතුක කර්මජ රූප. මේ ටික අයින් කරගන්න. ඒ ටික ප්‍රත්‍යෝත්පන්න කියලා කියන්නේ. සහේතුක චිත්තජ රූප, සහේතුක ප්‍රතිසන්දි කර්මජ රූප. ඒකයි නිවැරදි යුතු එහෙම. අන්න ඒ ටික තමයි මෙතන කියන්නේ ප්‍රත්‍යෝත්පන්න ධර්ම කියලා. ඒ ප්‍රත්‍යයන්ගෙන් හට ගන්නා වූ ධර්ම. ඉතින් බලන්නකො විස්තර කරනකොට එකින් එකට එකින් එකට එකින් එකට සිත් 81 මොනවද, චෛතසික 51 52 මොනවද, ඇයි මෝහ මූල සිත් දෙකේ මෝහයයින් කරන්නේ, චිත්තජ රූප ටික මොනවද, සහේතුක චිත්තජ රූප මොනවද, ඊළඟට සහේතුක කර්ම ප්‍රතිසන්දි කර්මජ රූප ඔක්කොම විස්තර කරලා ගන්න. ඒක තමයි මම කියවේ. පැය 10ක් 12ක් යනවා මේ වැඩේට කරනවා නම් හරියටම කියලා. ඔන්න ප්‍රත්‍යෝත්පන්න ධර්ම. ඊළඟට තියෙනවා ප්‍රත්‍ය නීක කියලා. ඒ කියන්නේ මෙන්න මේ කියන හේතුන්ගේ උපකාරත්වයක් නැහැ මෙන්න මේ ටික පහළ වීමට. මොනවද? අහේතුක සිත් තියන 18ක්. ඒ වගේ ලෝභ ද්වේෂ මොහ නැහැ, අලෝභ ද්වේෂ මොහ නැහැ.
ඊළඟට ඒකේ වැඩ කරන චෛතසික තියෙනවා 12ක්. ඡන්දය කියන චෛතසිකේ ඒ දුර්වල සිත්වල වැඩ කරන්නේ නැහැ. සර්වචිත සාධාරණ 7යි ප්‍රකීර්ණක චෛතසික 5යි වැඩ කරන්නේ. ඒතර 12යි ඡන්දය අයින් වෙනවා. පස්ව වේදනා සංඥා චේතනා ඒකාග්‍රතාව ජීවිතේන්ද්‍රිය මානසිකාර ඒ හත වැඩ කරනවා. විතක්කෝ ਵਿਚාරෝ අදිමොක්කෝ විරියම් පීති ඡන්ද. ඡන්දය අයින් වෙනවා. එතකොට එතන වැඩ කරන්නේ 12යි. ඊළඟට මෝහමූල සිද්දකේ මෝහය. ඊළඟට අහේතුක චිත්තජ රූප. අහේතුක ප්‍රතිසන්දි කර්මජ රූප. පහයි. ශීර්ෂ පහයි. ඊළඟට බාහිර රූප. දැන් බාහිර රූප හට ගැනීමට ලෝභ ද්වේෂ මෝහ ආදී අලෝභ ද්වේෂ මෝහ ආදී හේතුවක් නැහැ. දැන් ගහක් තියෙනවා. ගහ කියන්නේ පටව්‍යාපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රසෝජා. ගලක් තියෙනවා. පට ව්‍යාපෝ තේජෝ වායු වර්ණ ගන්ධ රසෝජා. ඒවට අර හේතු අදාළ නැහැනේ. ඒවා මෙහෙම කරන්න පුළුවන්. දැන් ගල් මවන්න පුළුවන්. ආ එහෙම ගන්නකොට උපනිශ්‍ර ප්‍රත්‍යයෙන් ප්‍රත්‍ය වෙනවා කියලා නම් ගන්න පුළුවන්. හේතු ප්‍රත්‍යයෙන් ප්‍රත්‍ය වෙන්නේ නැහැ. ඊළඟට ආහාරජ රූප. දැන් අපි කෑම කනවා. දැන් කෑම කනකොට කෑමෙන් ලැබෙන්නේ හේතු උපකාර වෙලා නෙවෙයි. කෑම කනවා. කෑම කනවා. වතුර බොනවා. බීම බොනවා. ආන්නේ හට ගන්න රූප. එතකොට බාහිර රූප පට ව්‍යාපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රසෝජා ආකාශ රූපය එතන තියෙනවා නවයක්. දැන් ආහාරජ රූප කියලා ගත්තාට පස්සේ එතන තියෙන්නේ ලහුතා මුදුතා කම්මඤ්ඤතා උපචේ සන්තති පට ව්‍යාපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රසෝජා ආකාශ රූපය 14යි 14යි තියෙන්නේ. ඊළඟට ඍතුජ රූප. ඍතුජ රූපට ගත්තර පස්සේ ශබ්ද රූපේ ලහුතා මුදුතා කම්මඤ්ඤතා උපචේ සන්තති පටව්‍යාපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රසෝජ ආකාශ රූපය 15යි. ඒ 15ටත් හේතුල සම්බන්ධයක් නැහැ. බාහිරේ හටගන්න ඍතු නිසා හටගන්න රූප. ඊළඟට අසඤ්ඤ සත්ව කර්මජ රූප. අසඤ්ඤ සත්වේ ප්‍රතිසන්දි කර්මජ රූප. අසඤ්ඤ සත්වය කියලා කියන්නේ රූපකයක් විතරයි තියෙන්නේ. පට ව්‍යාපෝ තේජෝ වායෝ වර්ණ ගන්ධ රසෝජා ජීවිතේන්ද්‍රිය. ජීවිත නවකේ තමයි එහි පහළ වෙන්නේ. ඒකට කියන්නේ අභිසංස්කාර විඥාණයෙන් පහළ වෙනවා කියලා. චතුර්ථ අධ්‍යාන බඹතලේ මෙහි ඉන්නවා විහප්පලේ ඉන්න බ්‍රහ්මයෝ. ඒ බඹතලේ මේ පැත්තේ ඉන්නවා රූපකයක්. කල්ප 500ක් මෙහෙම තමයි. මේ පැත්තේ ඉන්න බ්‍රහ්මීන්ට පේනවා. අර පැත්තේ බ්‍රහ්මයෙක් ඉන්නවා හෙල්ලුමක්වත් නැතුව ඉන්නවා පේනවා. එතකොට පරයන්කිරුවෙන් පරයන්කිරියාවෙන් මෙහි කලුරේ කරා නම් එහි පහළ වෙලා කල්පංශි මෙහෙම තමයි. හිටගෙන ඉරියාවේ හිටගෙන ඉන්න ඉරියාවෙන් කලුරේ කරා නම් මෙහෙදී ඒ ඉරියාවෙම තමයි පහළ වෙලා කල්පංශියක්. අපිට හිතා ගන්නවා දැන් ඕක තමයි කියේ කම්ම විපාක කම්ම විශ්ව බික්කවේ අචින්තනියෝ සත්ත්ව විශ්ව බික්කවේ අචින්තනියෝ. හිතා ගන්නවත් හිතා ගන්න බැරි දෙක නෑ කියන එකත් මෝඩකමක්. හිතාගන්න බැරි එක හැම කියලා සරණ යන එකත් මෝඩකමක්. හිතාගන්න බැරි දේ පිළිබඳව ප්‍රතිපත්ති යන කෙනා තමයි ඥානවන්තයා. ඒක ලැබෙනකල් ප්‍රතික්ෂේප කරන්නත් බෑ. එහෙම් පිටින් පිළිගන්නත් බෑ. ප්‍රත්‍යක්ෂ නැති නිසා අවශ්‍ය ප්‍රතිපදාව එච්චර දුර ඇවිල්ලා නැති හින්දා තේරුණාද? එතකොට ඊළඟට ප්‍රවෘත්ති රූප. ප්‍රවෘත්ති කාලයේ පටගන්න හටගන්නා වූ අහේතුක රූප. මෙන්න මේ ටික ප්‍රවෘත්ති කාලය කියලා කියන්නේ ප්‍රතිසන්ධි චිත්තක්ෂණේ හැර කෙනෙක් ජීවත් වන තාක් සහ චුති චිත්තක්ෂණයත් ඒකට ඇතුළත් වෙනවා. ඒ කාලයේදී හේතු රහිත සිත් පහළ නම් ඒවට අර හේතුන්ගේ ආධාරත්වයක් නැහැ. ඔන්න ඔය විදිහට තමයි එතකොට ප්‍රත්‍ය කියනකොට අලෝභාදේශ ලෝභ ද්වේෂ මොහ අලෝභාදේශ මොහ 6යි ප්‍රත්‍ය නීක කියනකොට එතන 4යි ප්‍රත්‍යෝත්පන්න කියනකොට එතන 4යි ප්‍රත්‍ය නීක කියනකොට එතන ශීර්ෂ 10ක් කියවුණා. තේරුණාද? එතන මෙන්න මේ විදියට හේතු ප්‍රත්‍ය හේතු ප්‍රත්‍යෝත්පන්න හේතු ප්‍රත්‍ය නීක ඔය තුනක් දැනගන්නට ඕනේ. ඔය ඔක්කොමත් දැනගෙන කුසල ධම්මා කුසල ධම්මා අව්‍යාකතා ධම්මා සුඛාය වේදනාය සම්පයුත්තා ධම්මා දුක්ඛාය වේදනාය සම්පයුත්තා ධම්මා අදුක්ඛම සුඛාය වේදනාය සම්පයුත්තා ධම්මා සවිතක්ඛා ධම්මා
සවිචාරාදම්ම අවිතක් අවිචාරම ඔය තියෙන ඔය ඔක්කෝ මාත්‍රිකා තියෙනවා 22ක් ත්‍රික මාත්‍රිකා 22යි දුක මාත්‍රිකා 100යි හේතු ගොච්චක ආදි වශයෙන් තියෙන සුත්තාන්ත මාත්‍රිකා 42යි ඒ ඔක්කෝම දැනගෙන තමයි චන්ද්‍රිකාව ඉස්සරලා තේරුම් අරගෙන මාත්‍රිකා ස්වරූපී ඊට පස්සේ කටපාඩම් කරගෙන හොඳට දරාගෙන ධම්මසංගණ විභංග ධාතු කතා පුග්ගල පඤ්ඤාත්තිය අයින් කරත් කමන්නේ කතවස්සු ප්‍රකරණය අයින් කළත් කමන්නේ යමක ප්‍රකරණය ආන්නේ ප්‍රකරණ හතර හොඳටම ප්‍රගුණ කරලා ආවොත් මේව තේරෙනවා මේ පဋාණෙන් කිය මේ ගැඹුරට ගිහිල්ලාද මේ තව ගැඹුරට ගින පටන් ගන්න අවස්ථාව මේ දොරටුව මේ ප්‍රවේශය ප්‍රවේශය හොමනම් ගමනාන්තය කොහොම හිටීද ගමනාන්තය තමයි සර්වඥතාඥානය තේමනම් ඔච්චරයි මේ වෙලාවේ කියන්නේ මේ කරන්න පුළුවන් හරියක් නෙවෙයි මේ පැයකින් මම කළේ නමුත් කළා ඒ කළේ ඉගෙනගෙන සහ ඊටත් වඩා උගන්වලා තියෙන අවුරුදු 15කට ආසන්න කාලයක් උගන්වලා තියෙන ප්‍රවීණත්වයත් එක්ක තමයි මේ හරිය සිද්ධ කළේ හන්දේ අභිධර්ම පිළිබඳව ඉස්සරලාම බණ කියන්න මෑත ඉතිහාසයේ මම නම් දැක්කනේ දේශකයන් වහන්සේලා බණ කියන මේ සාමාන්‍යයෙන් 90 2000 දශකේ වාගේ දැන් නම් කියනවා ඒ නොකියපු කාර්යයක තමයි මම බොහොම නිහතමානීව සතුටක් තියනවා මම තමයි පට්ටාණෙන් ඉස්සරලාම ගුවන්විදුලි සංස්ථාවේ බණ කිව්වේ පට්ටාණෙන් බණ කිව්ව හේතු ප්‍රත්‍යාදී මුල කරගෙන මම තමයි මෑත ඉතිහාසයේ ගුවන්විදුලි සංස්ථාවේ මට නීතිත් පැන වුණා සමහර කාලවලදී එහි මට දේශනා හතරකට විතර ඒ කාලේ ආරාධනා කරනවා පස්සේ කාලේ එක දේශනාවකට ආරාධනා කරන්න පටන් ගත්තා මොකද සමහර ඉතන මහත්තුරු මට කිව්වා සන්නන්සෝවා කීවට මේ මිනිස්සු ආයි මොනවාදේ හාමුදුරුවෝ කිව්වේ කියලා දායකත්වයේ දරුවයත්වෝ හයි කියලා කිව්වා හැබැයි එක මහත්මයෙක් මට කිව්වා කියන්න හාමුදුරුවනේ ඔබ වහන්සේ කියන්න තේරෙන කවුරු හරි තේරුම් ගන්න ඔබ වහන්සේ ওই විදිහටම කරගෙන යන්න කිව්වා ඉතින් මාසයකට එක බණක් හම්බ වෙනවා මම ඉතින් එකක් කියනවා පဋාණෙම්ම කියනවා එනිසා දැන් තරුණ පිරිස් අභිධර්ම හොයනවා ගොඩක් මේ රට පමණක් නෙවෙයි පිටරටවල පවා ඉන්න උදවේ මේ මනෝවිද්‍යාව හරියට ගවේෂණය කරනවා මම ওই සමහර ධර්ම සාකච්ඡා කරනකොට මම දැක්කා ඔය සමාජ ජාල වෙබ් අඩවිවල යටින් දාලා තියෙනවා කමෙන්ට්ස් දාලා තියෙනවා මේ හාමුදුරුවෝ මේ කවුරු හරි කමන්නේ පဋාණ දේශනා කිහිපයක් කරවන්නකෝ කියලා මං අහලා යටින් දාලා තියෙනවා දැක්කා ඉතින් අද ඔන්න මම යම් කොටසක් කළා මෙතකින් මාගේ කොටස හමාරයි පဋාණ පූජාවට පဋාණ ධර්ම සජ්ජායනාවට ඉඩ හසර ලැබෙනවා බණ ඇසීම බණ දෙසීම නැත්නම් ධර්මයේ ඇසීම ධර්මයේ දෙසීම ධර්ම සම්මර්ෂණය ධර්ම සජ්ජායනාව භාවනාව නිවන් දොරටු පහක්නේ ඒ පහක් වෙන්නේ චිත්ත සමාධියෙන් යුතුව කළොත් විතරයි නැත්නම් එකක්වත් වෙන්නේ තියෙන එකත් වැහිලා යනවා නැතෝ කරන්න ගියොත් එනිසා ඒ සඳහා අවකාශ සලසමින් පින්කමෙහි විශාල කැපකිරීමක් කරලා කොවිඩ් අනතුරත් එක්කලා වසංගතයත් එක්කලා යුද්ධයක් කරලා වාගේ තමයි මෙතෙන්ට අවශ්‍ය කරන මේ ටික සැකසුනේ ඒක නිදහස් වීමට හේතු වෙන ගමනක නම් ආවේ සදාකාලිකව తాවකාලිකව හිරේ ගියාට කමන්නේ නේද සම්පූර්ණේ නිදහස් වීමට ඒක හේතු වෙන නිසා ඒවත් සිහිපත් කරගෙන සම්මා සම්බුදුරජාණන් වහන්සේගේ අරහං ආදී අසීමිත ගුණයන්ට සර්වඥතා ඥාණයට අපි මේ බණ කියලා බණ අහලා අපේ හිත්වල පහළ කරගත්තු කුසල චේතනා ශක්තිය සුද්ධ බුද්ධ පූජා උපහාරයක් ගුරු පූජාවක් වේවා කියලා ගරු කරන්ට හදා වඩා පෝෂණය කළ මෞදිමෝපියන්ටත් දහම් මැස පෑදූ ගුරු ආචාර්යන් වහන්සේලා
श्री कल्याण योगाश्रम संस्था वे समुत्पादक प्रधान अनुशासक धुरंधर राजकीय पंडित अति पूजनीय कड़वै द्वेजिन वंश नायक माहिम्यान वहांसे मागे उपाध्यान वहांसे मात्र श्री ज्ञानारामा विदार नायक माहिम्यान वहांसे गुरुदेवोत्तम अति पूजनीय नावी अरिदम अनुनायक स्वामीन वहांसे ඇතුළු කොට ඉතින් මෙතන නම් ගොඩක් කියන්න බැරි නිසා මම නතර කරු නැත්තම් ගොඩාක් උදව් කරපු අපේ ගුරුතුමෝ ඉන්නවා. ඒ සියලුම ගුරුහරුකන්දී අපවත් වී වදාළ සියලුම උතුමන් වහන්සේලාටත් බෞද්ධ නාලිකාව ඇති කරලා රටට ලෝකයට පළමු වෙන්න මේ ධර්මයේ sannivedanaya කිරීමේ දැවැන්ත මෙහෙයුමෙහි නියමුවා. अपे समीपचार कल्याण मित्रयान वहांसे नमकुनु अतिपूजनीय धर्णागम कुशलधम्म नायक स्वामीन वहांसेटद मडिहे महानायक स्वामीन वहांसेला वेनि श्रेष्ठ वीरोदार शासन वंश कथावे पहलवेच्च तवत्तवत् यतिवरयान वहांसेलाटद मे धर्मशक्तिय प्रार्थनीय बोधियें सत्याबोधियेट उपकार वेवा. රටවෙනුවෙන් දීපදු රණවිරුවන්ටද නිවන් හිම්කොට පවතිවා. බෞද්ධ නාලිකාවේ වර්තමාන සභාපතිත්වය ඔබවන පූජනීය බොරලන්දේ වජිරඥාන ස්වාමීන් වහන්සේ ඇතුළු කොට විහාරවාසී සියලු ස්වාමීන් වහන්සේලාටද අද බෝධිතර්ණ යෝගාශ්‍රමයට පැමිණිච්ච මේ පුතාලා දෙපළටද කාර්ය මණ්ඩලයේ සියලු දෙනාටමද दायक सभावे मे अवकाश सलसाधु निहालयुट मे सत्पुरुष पिरीसटद नियमुआनन भसिंग मे कटयतुक महेश पुतनुवाण्यतुकट मे गम प्रदेश एविल मे ऊधुर मेदउन उदउपकार कर्ण हेमदा मेन पिरीसिन्वेशल दिनाटमद मीर्गम प्रदेश पेमनीच मे विलावेदि ये सत्पुरुष हेमदिनाटमद विशेषेम गरुकर्युतु स्वामीन वहांसेलाटद සියලු දෙනාටමද නිරෝගී සුව දීර්ඝායුෂ පිණිස කායික මානසික සැනසෙල්ල පිණිස ධර්මඥාන භාවනාඥාන මුදුන් පමුණවා ගැනීම පිණිස මේ ධර්ම ශක්තිය උපකාර වේවා. හිතවත් මෙදහත් අහිතවත් සියලුම සත්වයෝ හැම කල්හි නිදුක් වෙත්වා නිරෝගී වෙත්වා සුවපත් වෙත්වා. මේ කියවෙච්ච ධර්මයේ ජීවිතය තුලින් පංචපාදානස්කන්ධය තුලින් අවබෝධයෙන් ලැබෙන අජරාමර සුවේ පිණිසම ඒ හැම දෙනාටම हेतु वासना वेवा किल अधिष्ठान पेटवान तिंग उच्चराय पुण्यानुमोदना हेमदिनाटम පින්වත්නි පුරා හෝරාවකට ආසන්න කාලයක් ඔබටත් මටත් ධර්මයෙන් අනුශාසනා කළ මීරිගම බෝතලේ කිනිතුලාගල ආරණ්‍ය සේනාසනාධිපති පූජනීය තල්ගමුවේ සුදීරානන්ද පින්වත් ස්වාමීන් වහන්සේට නිදුක් නිරෝගී චිරජීවනයත් උන්වහන්සේ ප්‍රාර්ථනීය බෝධියකින් ඒ උතුම් චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධයේ පිණිසත් අප විසින් රැස් කර ගන්නට යෙදුණු සියලු කුසල් උන්වහන්සේට සාදු නාද පවත්වා අනුමෝදන් කරමු. සාදු සාදු සාදු. පින්වත්නි මේ උතුම් සදහම් දේශනාව මෙලෙසින් ඔබ වෙත ගෙන එන්නට පින්බර දායකත්වයේ ලබා දෙන්නට යෙදෙන්නේ මීරිගම බෝතලේ කිනිතුලාගල ආරණ්‍ය සේනාසනය සහ මාවනැල්ල තල්ගමුව බෝධිතැන්න ආරණ්‍ය සේනාසනයේ පින්වත් දායක පිරිස විසිනි.